ඉතින් ඔන්න අද අපේ ආරුගම්බේ ට්‍රිප් එකේ තුන්වෙනි ඩේ එක. ඉතින් අපි අද ගොඩක් ප්ලේසස් බලන්න යන්න හිතා ඉන්නවා. ඊයේ කිව්වා වගේ යන්න බැරි ලොකේෂන් සේරම යනවා අනිවාර්යෙන්ම. ඉතින් මේ අපි දැන් නම් උදේම නාලා පොඩ්ඩක් කොච්චර නාන්න යන බීච් එකට. කොච්චර නැවත් එපා වෙන්නේ. ඉතින් පොඩ්ඩක් නාලා හොඳට. ඊයේ මල් ලෙඩ වුණා. ඉතින් දිහානියේ තනියෙන් එන්ජොයි කරා. අද මන් දිහානෝ දාලා මන් දැනින් යනවා එන්ජොයි කරන්න. පොඩ්ඩක් අද නාලා ආයිත් අපි ලොකේෂන් එකට අනිවාර්යෙන් වීඩියෝ එකෙන් පෙන්නනවා කොහොමද අපි යන ප්ලේසස් වල ලස්සන කියලා. වීඩියෝ එකත් එක්ක ඉන්න අනිවාර්යෙන් අපි එහෙනම් ලොකේෂන් වලදීම හම්බෙමු. බයි. ඔකද දේවාලයට. ඉතින් අපි දෙන්න ගිය පාරාව වෙලාවේ මේ දේවාලයට ඇවිල්ලා බාරයක් වෙලා ගියා. ඉතින් අද ආවේ බාරය ඔප්පු කරලා යන්න. ඉතින් ඒ වැඩේත් කරගන්න මම මේ ගැන විස්තර කියනවා නම් ටවුන් එකේ ඉඳන් මෙතනට කිලෝමීටර් 32ක් වගේ අපි ගොඩක් ඇතුළට ආවා. ඒ කියන්නේ ආරුගම් බේ ඉඳන් මෙතනට ඒ කියන්නේ කුමන කලේ එන්ට්‍රන්ස් එකට එනවත් එක වම් පැත්තට දැම්මම තමයි මෙතන මේ ඔකද දේවාලේ තියෙන්නේ. ඔව් එන පාරේ මේ මිනිස්සුම දකින්නේ නැහැ. මොකද මිනිස්සු අතෑරලා දා ප්‍රදේශයක් මේක. ඉතින් ගොඩක් සත්තු හැම දකින්න ලැබුණානේ. අලේමෝ ඒ වගේ වීඩියෝ එකෙන් පෙන්නනම් අපි වීඩියෝස් කරගත්තා. එහෙනම් ඔයගොල්ලෝ දකින්න ඇති අලි එහෙම ඉන්න පාරේ ටික වීඩියෝස් එක. හරි දැන් පූජා ඇතුලේ දැන් 12ට පූජාව තියෙනවා. අපි පොඩ්ඩක් ඇතුලට යන්න ඕනේ. අපි වීඩියෝ එක ඊට පස්සේ පූජාවෙන් පස්සේ අපි කතා කරමුනේ. හරි. ඔකන දේවාලය ඇතුලේ. ඉතින් මේ දේවාලය ගැන කියනවා නම් ගොඩාක් පුරාවෘත්ත කතා තියෙනවා. අපි දැන් පූජාවල් පවත්වන වෙලාව කිව්වොත් උදේ 6ට පූජාවල් තියෙනවා. ඒ වගේම අපි දැන් ආවේ 12යි පූජාවට. හවස නම් කොහොම තියෙනවද කියලා හරියටම ටයිම් කියන්න දන්නේ නැහැ. ඉතින් ගානට හරියටම 12ට පූජාව පටන් ගන්නවා. ඒ වගේම මෙතන එහා පැත්තේ මුහුදු වෙරළ තියෙන්නේ. ඉතින් එතන මුහුදු වෙරළට ඉස්සර පැරණි කතාවක් තියෙනවා කතරගම දෙවියෝ වැඩම කරා කියලා. ඉතින් එතන එයා ආපු තැන ඔරුවකින් ඇවිල්ලා තියෙන. එතන ඔරුව රන් ඔරුවකින් ඇවිල්ලා තියෙන්නේ. එතනට කියන්නේ රන් ඔරුගල කියලා. අද නම් එතනට අපිට යන්න වෙලා මදි. මොකද දැන් හොඳටම ඉරත් පායලා ක්ලයිමේට් එකත් එච්චර හරි නැහැ. ඩිහන් නම් ගිහිල්ලා තියෙනවා කියලා කිව්වා දෙපාරක් විතර. ඉතින් තව අපි කීප තැනකටම යන්න බලාපොරොත්තු ඉන්නවා. එහෙනම් අපි ඉස්සරහට ගිහින් බලමු කොහොමද කියලා. අපි දැන් කුඩුම්බිගල රජමහා විහාරයට ආවා. මේක ගොඩක් ලස්සන තැනක්. මොකද ගස් වලින් වට වෙලා කැලෑවක තියෙන ඇත්තෙම කියලා නම් කොමන කැලේ තියෙන මෙතන. මෙතන ගොඩක් ඓතිහාසිකයි ස්ථානයක්. ගොඩක් මේ වගේ පළාතක මේ වගේ පන්සලක් ආරක්ෂා වෙලා තියෙන එකත් ගොඩක් වටින දෙයක් ඕනේ. මේකේ විශේෂත්වයක් තියෙනවා. මේ මෙතන තියෙනවා අපි
ගලකට යන්න පුළුවන් මෙතනින් පල්ලෙන් දින පාර උඩට යන්න. ඒක උඩට ගියාට පස්සේ ලොකු 360 view එකක් වෙනවා. හොඳ view එකක් වෙනවා. අපි ඒක පේනවා නම් ඉස්සරහට. ඒ වගේම එතනට ගියහම පේනවා මේ කන්දකින් හැදලා තියෙන ගල් තලාවක සැතපෙන බුදු පිළිමයක් විදිහට මේ කන්දක් තියෙනවා. අපි ඕගලන්ට අනිවාර්යයෙන් ඒකත් පෙන්වන්න. ගොඩක්ම ලස්සනයි. මම එකපාරක් ගිහලා තින්නේ. මෙයා ගිහිල්ලා නැහැ තාම වෙනක. ඕගලන්ටත් පෙන්වන්නම් අපි ඒක. අපි උඩට ගිහිල්ලා බලමු. කිව්වා වගේ හයික් එක පටන් ගත්තා. පල්ලෙහා එනකොට ගහලා තිනවා ඊට 800ක් විතර උඩට යන්න ඕනේ කියලා. ඒ වගේම මේ උදේ 6 ඉඳන් හවස 5 වෙනකම් විතරයි මේක ඇතුළට යන්න දෙන්නේ. මේ පාරක් කියලා හරියන්නේ නැහැ. ගල් වලින් පැන එහෙම තමයි යන්න තියෙන්නේ. මාර ලස්සනයි. මේ දැන් පියා අමාරුයි පොඩ්ඩක්. දැන් අපි දවල් 2 විතර වෙලා පොඩ්ඩක් රස්නේ අවුව පොඩ්ඩක්. අවුවත් හොඳටම සැරයිනේ. පොඩ්ඩක් වැඩි. හේඳ පොඩ්ඩක් මහන්සියට පොඩ්ඩක් වැඩි. එනකොට අතරින්නේ අපි අනිවාර්යෙන් උඩට යනවා කොහොම හරි. වීඩියෝස් වල පෙන්නන්න ඕනින්ද. ඔන්න අපි යන අතරමඟදී හම්බුණා ලස්සන view point එකක්. වීඩියෝ එකක් දාගත්ත අනිවාර්යෙන් වීඩියෝ එකෙන් පෙන්නන්න. ගල් දෙබොක්කාවක්. විශාල ගල් තලා දෙකක් නේ. දෙපැත්තෙන් ලොකු ගල් දෙකක්. මැදින් පාර තියෙනවා. මාර ලස්සනයි. මේ ටිකේ නම් පාර පඩිපෙළ දාලා එහෙම හදලා. අපි ඉස්සල්ලා අපිට එකේ පාර හිට තිබුණේ නැහැ. මාර ලස්සනයි. උගලන් පම් පෙන්නන්න. මාර නිදහස්නේ. අපි දැන් ඔයගොල්ලෝ ඉස්සෙල්ලා වීඩියෝස් වලින් දකින්න ඇති සෝබාදාවෙන් ඇති වෙන බුද්ධ ප්‍රතිමා වහන්සේ. ඒ වගේම අපි දැන් යනවා අර අපි ඉස්සෙල්ලා කිව්වා වගේ 360 view එකක් තියෙන ප්ලේස් එකට. එතන කියන්නේ බැලුම් ගල කියලා. හොඳ හයික් එකක් තියෙන එකකට පොඩක් දුර කැලේ ඇවිල්ලා ගල් තලාවක් දිගේ තමයි වෙදිකන යන්න තියෙන්නේ. ගල් තලාවෙම හැදිච්ච පඩිපෙළ ටිකක් තියෙන්නේ. හදලානේ. මේ ගල්ට කියන්නේ බැලුම් ගල කියලා. බැලුම් ගල කියලා. එහෙනම් අපි උඩට කියලා බලමු කොහොමද 360 view එක කියලා. හරි එහෙනම් යමු. අපි ඔකද දේවාලටත් ගිහිල්ලා කුඩුම්බිගල රජමහා විහාරයටත් ගිහිල්ලා දැන් ආවා මුහුදු මහ විහාරයට. මුහුදු මහ විහාරයට. මුහුදයිනේ මේ පන්සල තියෙන මෙතන රැල්ලත් ගහනවා අපේ සද්දෙත් ඇහෙනවා. ගොඩක් මේ ඓතිහාසික ස්ථානයක් මෙතන. මෙතන මේ ඓතිහාසික කියන්නේ මේ මෙතන කියනවා මේ විහාර මහදේවී මේ ගොඩ බැස්සේ මෙතනට කියලා තමයි කියන්නේ. ගොඩක් කට්ටිය කියන්නේ මෙතන තියෙනවා මේ විහාර මහදේවීගේ රූපයක් එහෙම. අපි ඒකත් පෙන්නන වීඩියෝස් වලදී. කතරගමක් තියෙනවනේ එහෙම තැනක් නේ. කිරින්දෙත් තියෙනවනේ. අපි හරිය කතාවක් ඇත්තෙන්ම දන්නේ නැහැ. ඒක මතයක් විතරයි. කොහොමද ඉතින් view එක කියලා අපි එනං අතටම කියලා බලමු.